hello යාළුවනේ ඔන්න අද අලුත් වීඩියෝ එකක් අරන් ආවලා තියෙන රිපෙයාරින් වීඩියෝ එකක් නෙමෙයි අපේ කෝස් එකේ මොනවද කරන්න කියන එක චුට්ටක් ඔයගොල්ලන්ට දැනගන්න තමයි අද වීඩියෝ එකක් අරන් ආවේ. ඉතින් ගොඩක් කට්ටිය රෙජිස්ටර් වෙලා තියෙනවා දැනට නම් ගොඩක්ම පේමන්ට්ස් දාලා නැහැ තාම 6 දෙනා ඉන්නේ පළවෙනි සෙට් එක අපි 10 දෙනෙක් ගන්නවා. ඉතින් 20 වෙනිදා තමයි තියෙන්නේ මට මම නම්බර්ස් ගත්තට මට කෝල් කරන්න බැරි වුණා. මම අද දවසේ ඇතුළත අනිවාර්යෙන් කෝල් කරනවා හැමෝටම. ඉතින් 10 දෙනා පිරුණොත් ඊළඟ ආයෙත් සෙට් එකක් ගන්නවා. ඒ සෙට් එක දැන් මම හිතාගෙන ඉන්නේ දැන් අද 18නේ. එතකොට 20 වෙන්නේ Monday Tuesday එක සෙට් එකක් කරනවා. ඊට පස්සේ Friday Saturday තව සෙට් එකක් කරනවා. ඉතින් එහෙම තමයි හිතන් ඉන්නේ ඔෆිස් කට්ටියට බැරි වෙන කට්ටියට එහෙම. එතකොට දවස් දෙකක් chance එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් මගේ මේකේ හැටියට කෝස් එකක් කියන්නේ කෝස් එකක් කියන්නත් බෑ. ඉතින් මේකේ හැටියට 20 අපි හිතමු Monday බැරි වුණා කියලා එක්කෙනෙක්ට සහභාගී වෙන්නේ නැහැ. Monday සහභාගී වුණා. Tuesday සහභාගී වෙන්න බැරි වුණා කියලා. එතකොට අනිත් එයාට පුළුවන්. ඒතර අපි අනිත් ක්ලාස් එක Friday Saturday නේ යන්නේ. එතකොට Friday නැතුව Saturday එකට සම්බන්ධ වෙලා ඒ දැනුම ටික ගන්න. මොකද Monday Tuesday කරන වැඩ ටිකමයි Monday කරන එක Friday කරනවා ආපස්සට දෙවෙනි සෙට් එකට. එතකොට Tuesday කට්ටියටයි Tuesday කට්ටිය Saturday කට්ටිය එකම සෙට් එක තමයි යන්නේ. එකම content ටික. ඉතින් එහෙම තමයි කරන්න හිතාගෙන ඉන්නේ. එතකොට අපි දැන් බලමු කොහොමද මේක වෙන්නේ කියලා. දැන් මම හිතාගෙන ඉන්නේ මුලින්ම තියරි එක පළවෙනි සති දෙක ඇතුළත ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික්ස් ටික දෙන්න ඕනේ මුල් දවසේ. ඉලෙක්ට්‍රොනික්ස් ටික අපි ඉවර කරනවා. ඒ කියන්නේ බේසික් ඉලෙක්ට්‍රොනික්ස් ටික. මේකට ලැබ් එකට අවශ්‍ය ඉලෙක්ට්‍රොනික්ස් ටික. අනවශ්‍ය ඉලෙක්ට්‍රොනික්ස් ඕන තරම් තියෙනවා. ලැබ් එකට අත්‍යවශ්‍ය ඉලෙක්ට්‍රොනික්ස් ටික කියලා දෙනවා. ඊට පස්සේ පළවෙනි සතියේ නෙමෙයි දෙවෙනි සතියේ මගේ ID එක තියෙනවා. මොකද මට හරියටම තාම කියන්න බෑ. දැන් මම ඔයගොල්ලෝගෙන් හම්බෙන මුදලින් තමයි මම අලුතෙන් හොට් ගන් එකකුයි මයික්‍රොස්කෝප් එකකුයි බවුත් එකකුයි අරගෙන ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරවන්න ගෙන්න ගන්න. මම මේ කෝස් එක අතරතුර අපි කෝස් එක කියලා කියමු මේකට. ඉතින් කෝස් එක අතරතුර දවස් දෙකක් ගෙන්න ගන්න කියලා තමයි මම බැලුවේ. එතකොට ඒ දවස් දෙක ඇතුළත පළවෙනි දවසේ ඔයගොල්ලෝට මම සෝල්ඩරින් කියලා දෙනවා. ඔයගොල්ලෝ මුළු දවසම ෂොප් එකේ ඉන්න ඕනේ. කැමති නම් විතරයි එන්න ඕනේ. ඔයාට සෝල්ඩරින් ටෙක්නික්ස් ඔයගොල්ලෝ දන්නවා නම් එහෙනම් ඉතින් එන්න එක අවශ්‍යම නැහැ. එනවා නම් හොඳයි. සෝල්ඩරින් වැඩ ඊට අමතරව එතකොට මුළු දවසම සෝල්ඩරින් කර ඉන්න බෑනේ. ඉතින් පැය 4ක් 5ක් විතර සෝල්ඩරින් හොඳට ඉගෙන ගත්තාම ඊට පස්සේ ඔයගොල්ලෝට ඒ අතරතුරම බේසික් ඉලෙක්ට්‍රොනික්ස් ටික ඇප්ලයි වෙන විදිහ ඕනනම් කියලා දෙනවා. ඕනනම් නෙමෙයි ගොඩක් වෙලාට කියලා දෙනවා මේකේ ලැප්ටොප් එක වැඩ කරන සෙක්ෂන් ටික ගැන සෙක්ෂන් අඳුර ගන්න හැටි ඒ ටික බේසික් ටික මම කියලා දෙනවා. ඊට පස්සේ අපි ඒ සෙක්ෂන් එකට යනකොට අපිට යන්න පුළුවන් ඒ සෙක්ෂන් එක අපිට වෙන වෙනම අඳුර ගන්න හැටි එතනදිත් කොහොමවත් කතා වෙනවා. ඉතින් අර මුළු දවසම ඒ සෝල්ඩරින් ජොබ් එක කරන්න බැරි නිසා ඉතින් අපිට එතකොට වෙන දෙයක්කුත් කරන්න සිද්ධ වෙනවා. සමහර කට්ටිය ඉන්නවා ලැප්ටොප් එකක් ගලවනවත් දන්නේ නැති කට්ටිය සමහරට එන්න පුළුවන්. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ ප්‍රෙපෙයාරින් දිගටම කරන්න බලාපොරොත්තු වෙනවා නම් විතරක් ක්ලාස් එකට ජොයින් වෙන්න නැත්නම් අපරාධ සල්ලි නේද? සමහර කට්ටිය ලැප්ටොප් ප්‍රෙපෙයාරින් දැන් මම කරනවා පෙන්නන විදිහට ආස හිතලා සහභාගී වෙන්න පුළුවන්. ඇත්තට මේ හිතන තරම් ලේසි නෑ. හරි සංකීර්ණ දේවල් තියෙනවා. අපි ඒ දේවල් ගැන ක්ලාස් එකේදී කතා කරමු. මොකද ලැප් එකක් ගත්තොත් ඒකකට එකක් වෙනස්. ඉතින් ඒ වෙනස ගොඩක් ඔයගොල්ලෝට ලැප්ටොප් සදා ගන්න පුළුවන් ඉන්නේ අන්තිමට එක්ස්පීරියන්ස් එකෙන් විතරයි. ඉතින් එක්ස්පීරියන්ස් එකක් ගන්න ඔයගොල්ලෝට ලැප්ටොප්ස් ඕන වෙනවා. ලැප්ටොප්ස් ඉතින් රිපෙයාරින් වලට එනවා අඩු නම් එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් ප්‍රමාණයත් අඩුයි. මම නම් දවසකට ගොඩක් ලැප්ටොප්ස් එන හින්දා මට එක්ස්පීරියන්ස් එක ගොඩක් ඇවිල්ලා තියෙන්නේ. ප්‍රැක්ටිකල් නොලෙජ් එක තමයි වැඩියෙන් වැදගත්. තියරි එකට වඩා. ඊට පස්සේ මම බලාපොරොත්තු වෙනවා අපේ මේක ඉවරුණාට පස්සේ කෝස් එක ඉවර වෙන මම හිතාගෙන ඉන්නේ සති 6න් කියන මාස දෙකක් ඇතුළත ඉවර කරන්න.
දෙවනි මාසෙදි වගේ මම ආයෙ පාරක් ගෙන්න ගන්නවා ඔයගොල්ලෝට මදර් බෝඩ්ස් රිපෙයාර් කරන්න දෙන්න. එතකොට දැන් ඔයගොල්ලෝ සෝල්ඩරින් වැඩ ටික ඉගෙන ගත්තට පස්සේ ඔයගොල්ලෝට මම කියලා දුන්න ඔළුවට දාපු දේවල් ටික ප්‍රැක්ටිකලි ඇප්ලයි කරගන්නේ කොහොමද කියන එක තමයි මම ඊට පස්සේ පෙන්වන්නේ. ඉතින් එහෙම පෙන්නකොට තමයි මට මෙතෙන්ට හදන්න යන ලැප් එකක් ඔයගොල්ලෝ ගලවලා ඒ සෙක්ෂන් එක ට්‍රබල් ෂූට් කරනවා. එතකොට ඔයගොල්ලෝට වෙන අත්තරදි වෙන්න පුළුවන් අත්තරදි මම කියනවා. ඔයගොල්ලෝ චෙක් කරනකොට ඔයගොල්ලෝට මිස් වෙන පාර්ට්ස් මම කියනවා. මෙහෙමයි කියලා ඒ හැමදේම කියලා ඒ ලැප් එක කොහොම හරි කරලා බොඩ දම්මවනවා ප්‍රොසෙසර් එක අප්සෙට් නැත්තම්. ඉතින් ඔහොම තමයි මම හිතාගෙන ඉන්නේ. ඉතින් ඊට අමතරව මම දැන් බෝඩ් එකක් ගත්තාම අපි හිතමු මේ බෝඩ් එක කියලා. බෝඩ් එක අපි කෙලින් තියාගමු. මම මේ මයික් එක චුට්ටක් ළඟට ගත්තා. එතකොට හොඳට ක්ලියර් නිසා අපි විශේෂයෙන්ම එක්සාම්පල් එකක් විදිහට මේ 3542 බෝඩ් එක ගන්න හදනවා. මේකේ PSL ලොජික් එකක් තියෙනවා. ඒ PSL ලොජික් එකට ඔයගොල්ලෝට කියලා දෙන්න ඕනේ පවර් ස්විච් ලොජික් කියලා. ඉතින් මේ සෙක්ෂන් එක මේ බෝඩ් එකේ මම කියලා දෙනවා මේ 3542 එක නෙමෙයි. මේ 3542 නේද? මතක නෑ මට ඔය බෝඩ් නම්බර්ස් 3421 බෝඩ් 3542 බෝඩ් එකත් මේ වගේමයි. මේ බලන්න රැවටෙනවා ටක් කාලා. හරිද? ඉතින් මේ බෝඩ් එකම ගමුකෝ. මේ බෝඩ් එක හදලා ඉවරයි මම. ඉතින් මේ බෝඩ් එකේ මේක නම් ඇත්තටම කෑලේ අපි මේකෙන් බලමු. මේ බෝඩ් එක මට එච්චර හුරු නෑ. මේක වැඩි ගොඩාක් වෙන බෝඩ් එකකුත් නෙමෙයි සාමාන්‍ය ගානට එන බෝඩ් එක 3521 වගේ නෙමෙයි. 3542 වගේ නෙමෙයි. ඉතින් මේවල මම කියලා දෙනවා මේ IO control එක section එක. ඊට පස්සේ මේ coil කියන්නේ මොනවද? මේ MOSFETs කියන්නේ මොනවද? මේ MOSFETs කියන්නේ මොනවද? මේ ICs මොනවද මේවා? මේ memory IC. එතකොට මේ MOSFETs මේ මොනවද? tantalum capacitors. මේ ceramic capacitors. ඔයගොල්ලෝට පේන්නේ නැහැ ceramic capacitors. ඒවා අඳුර ගන්න විදිහ මේ sound card එක. මේ CMOS battery එක. CMOS battery hold එක. ඉතින් ඒ දේ වගේ ඒ හැමදේම අපි කතා වෙනවා course එකේදී. එතකොට මේක PCH එක, මෙතන processor එක, මෙතන graphics මේක discrete graphic version එකක් මේක graphic නැති ඒවා එනවා. මෙතන BIOS chip එක, මෙතන 35 section එක, එතන capacitors දෙකක් තියෙනවා. මේ capacitors වලයි tantalum capacitors වලයි මේක electrolytic capacitors මට එක කියන්න අමාරුයි. electrolytic capacitors, tantalum capacitors, ceramic capacitors. ඒ වල වෙනසට හේතුව ඇයි එහෙම දාන්නේ තැන් වල එක ඒවා කතා වෙනවා. මෙතන DC in section එක තියෙනවා. DC in section එකේ මෙතන MOSFET දෙකක් තියෙනවා. ඒ දෙක drive කරන්න නැතුණාම අපි මොකද්ද බලන්න ඕනේ? core section එක, charging section එකත් මේ හරිය. මේක charging නේ. මේ board එක එච්චර මතක නැහැ. ඊට පස්සේ මෙතන මේ coils මොනවද තියෙන්නේ? මේ coils කොහොමද අඳුරගන්නේ? ඊට පස්සේ conversion තියෙනවා නම් ඒවා RAM අපේ ඊට පස්සේ මේ fan section එක මේවා ඇත්තටම මේ fan section එක වගේ ඒවා නම් ඇත්තටම හරි විනාඩි 5 වැඩ. ඊට පස්සේ network section එක එහෙම ලොකුවටම කියලා දෙන්නේ නැහැ. මොකද කියලා දෙනවා pre requirements ටික බලා ගන්න හැටි ඒ ටික බලා ගන්න හැටි කියලා දෙනවා. මොකද ගොඩක් වෙලාවට මේ sound network ප්‍රශ්න එනවා ගොඩාක් අඩුයි. ඉතින් ඒවා කියලා දෙනවා නැත්තේ නෑ. අපි ප්‍රධානම අවධානය යොමු කරන්නේ ICs 3V 5V IC එක BQ 512 25 IC එක කොහොමද වැඩ කරන්නේ? ඒකට අවශ්‍ය requirements ඒවා අපි check කරගන්න විදිය. ඒ දේවල් තමයි අපි කියලා දෙන්නේ. ඉතින් උදාහරණයක් හැටියට 3521 බෝඩ් එකයි 3542 බෝඩ් එක අරගෙන තමයි අපි කරන්නේ. ඊට අමතරව දේවල් ඒ කියන්නේ බේසික් නොලෙජ් එක දාගන්න ඒ බෝඩ් එක තමයි හොඳ. ඊට පස්සේ ඒව කියලා දුන්නාට පස්සේ
ඔයගොල්ලෝට පුළුවන් ඒවා කියලා දුන්නාට පස්සේ එතනින් එහා ඒ දැනුම ඉස්සරහට ඇප්ලයි කරගෙන පොඩ එකතු කරන් යන්න. මොකද හැම බෝඩ් එකම එක වගේ නෙමෙයි. සමහර බෝඩ්ස් තියෙනවා දැන් මේ 1.8 සප්ලයි තියෙනවා 2.5 සප්ලයි තියෙනවා එක සප්ලයි තියෙනවා 1 volt සප්ලයි තියෙනවා 1 volt always එහෙම සප්ලයිස් ගොඩක් තියෙනවා. ඉතින් සමහර ඒවල power on වෙන power එක බෝඩ් එකට power දෙන්න කලින් බෝඩ් එකට power දුන්නාට පස්සේ 3 volt 5 volt හැදෙනවා. සමහරලාට on කරාට පස්සේ 3 volt 5 volt හැදෙනවා. ඒවා හඳුනගන්නේ කොහොමද? power sequence check කරගන්නේ කොහොමද? ඒ ටික තමයි කතා කරන්න ඉන්නේ. ඊට පස්සේ ඒ දේවල් ටික කරලා BIOS flash කරන හැටි, KBC flash කරන හැටි, ඒ ටික ඔක්කොම KBC කියන්නේ අපේ IO control එක. ඒවා check කරගන්නේ කොහොමද? IO control එක program කරන එකක්ද program නොකරන එකක්ද කියලා. ඉතින් ඒ දේවල් තමයි කියලා දෙන්න හදන්නේ අපේ course එකේ. අනිත් එක තව දෙයක් තමයි මේ crystals clock එක 32 kilohertz crystal check කරන්න හැටි, green clock එක check කරන්න හැටි, ඒ වල වැදගත්කම් මොනවද? ඒ දේවල් ඔක්කොම අපි කියලා දෙනවා. එතකොට PCB layer එක ගැන layers ගැන කියලා දෙනවා. මේ හැමදේම ඉතින් course එකෙන් කරන්න හිතාගෙන තමයි ඉන්නේ. ඉතින් තව මට මග යන ගොඩක් දේවල් තියෙනවා. මේක section wise තමයි මේ laptops on වෙන්නේ. laptop section wise on වෙන හැටි කියලා දෙනවා. ඉතින් ඔය වගේ දේවල් තමයි අපි course එකේදී කරන්න හදන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝට course එකෙන් මොකක් හරි ගේමක් ගහ ගන්න පුළුවන් කියලා. හැබැයි කැමති කට්ටිය විතරක් කියන්නේ විනෝදාංශයක් වගේ තියෙන කෙනෙක් නම්, තව ඇම්මක් කියලා කියන්නේ ඇම්ම තියෙන කට්ටිය නම් ඒ කියන්නේ ඇත්තටම වැඩේ ලේසිත් නෑ අමාරුත් නෑ එහෙම කියන්න බෑ. වැඩේ ලේසි කියන්නේ ඉගෙන ගත්තාම ලේසි. ඉගෙන ගන්නකම් අමාරුයි. සමහරවිට ඔයගොල්ලෝට දැනෙන්න පුළුවන් මේක මගුල හරියන්නේ නැහැ, මට අල්ලෙන්නේ නැහැ. ඒ ප්‍රැක්ටිකල් නොලෙජ් එක නැතුණාම එතකොට අත්හැරියොත් වැඩේ ඉවරයි. කට්ට කාගෙන ඉගෙන ගන්න ඇම්ම තියෙන කට්ටිය ඉන්නවනම් ක්ලාස් එකට ජොයින් වෙන්න. තව ඔයගොල්ලෝ BIOS ගන්න හැටි, schematics ගන්න හැටි, ඒ සේවර දේවල් කියලා දෙනවා. ඉතින් හිතනවා කට්ටිය ජොයින් වෙයි කියලා. බලමු. එහෙනම් අද මේ පුංචි වීඩියෝ එක කරේ course එක මොන වගේද කියන දේ ගැන පැහැදිලි කරන්න. අපේ 20 පටන් ගන්නවා. මීට කලින් මම address ටිකක් ID number එකයි ඒ ටිකත් මම සේරම ගත්ත කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ ආයි ටක් ගාලා contact කරගෙන පුළුවන් නම් සීට් එකක් වෙන් කරගන්න. 10 දෙනයි ගන්නෙ. 10 20ක් ගානේ ගන්නවා. ඊට පස්සේ ආයි මාස 3කට විතර පස්සේ තමයි පටන් ගන්න හිතාගෙන ඉන්නේ. කොහොම වෙයිද දන්නේ නැහැ. හරි, එහෙනම් අදට වීඩියෝ එකෙන් නවතින්නම්. ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. බයි.